අද අපි ආවා පහන්තුඩාවේ අලුත් vlog එක අරන් ඉන්නේ පහන්තුඩාවෙන්. දැන් අපි ඉන්නේ පහන්තුඩාවට හැරෙන පාර ළඟ. හැරෙන්න ඕනේ මෙතන තියෙනවා බෙලිහුල්ලොය රිසෝට් එක. එතනින් උඩහ පාරේ තමයි යන්න ඕනේ. මෙතන ලොකුවට බෝඩ් එකක් ගහලා තියෙනවා පහන්තුඩාවට කියලා. දැන් අපි යනවා ගිහිල්ලා බලමු. පහන්තුඩාවට අපි ආපු තැන ඉඳලා ටික දුරක් ඇවිල්ලා මෙතනින් තමයි view එක ළඟට යන්න තියෙන්නේ. ටිකට් ගන්න ඕනි පල්ලෙහෙන් මං හිතන්නේ නේ. පල්ලෙහෙන් ටිකට් ගන්න ඕනි මීටර් 300ක් මෙතනින් ඉඳන් පල්ලෙහාට යන්න ඕනි. අපි යමු. අපි දැන් උඩහ බයික් එක දාලා පල්ලෙහාට පයින් යන ගමන් ඉන්නේ. මෙතන ඉඳන් මීටර් 100ක් වගේ දුරක් පයින් යන්න ඕනි. ඒ වගේම අපිට ඉස්සරහින් පේනවද දන්නේ ඔයාලට කන්ද තියෙනවා. ලස්සනයි view එක යනකොට නේ. ඔතනින් පේනවා. මෙතන ඉස්සරහින් පෙන්නන්න. කන්ද මොකද්ද කන්ද මම නම් දන්නේ නැහැ නේ. කාගෙන් හරි අහගමු. මම හිතන්නේ හාවගල වෙන්නේ. නෑ. හාවගල මෙහෙට තමයි තියෙන්නේ. මේක පහන්තුදාව ගලාගෙන ඉන්නේ හාවගලේ. හාවගලේ ඉඳන්. අපි පහන්තුඩාව බලන්න යන්න ටිකට් ගන්න ඕනේ. යන් ටිකට් අරගෙන දෙන්න. අද වතුර වැඩිද? අඩුයි. කීයද? ටිකට් එකක් වෙන්නේ 20යි. මෙතනින් පල්ලෙහාට යන්න තියෙන උන්නතන. මේ ටිකට් එකක් තියාගන්නවා. මෙතනින් තමයි පල්ලෙහාට යන්න තියෙන්නේ. දැන් බයන්නේ. මේ ඉස්සරහ වතුර පාර පේනවා අපිට. වතුර නෑ එහෙම නේ ලොකුවට මඩ. කොයි පැත්තටද යන්න ඕනේ? මේ පැත්තට. ගල් ඉස්සන හොඳ. මාරම ලස්සනයි නුවන්නේ. අපි දැන් මෙතනින් උඩහට යනවා. මේ පැත්තට වතුර පාරක් යනවා. දැන් මේ පැත්තට වතුර පාරක් යනවා ලොකු. උඩින්නේ? ගල් නම් මැදිලා තියෙන්නේ හොඳටම. මෙතනින් යන්න තියෙනවා මෙතනින්.
නෑ නෑ. බන්නේ නේද? Hah? Oh? බලමු කිසි. නැතුණා සපත්තු ගලවලා යන්න වෙන්නේ. ගලවලා යන්න වෙන්නේ අපිට. ඔයාලට පේනවා ඇති අර එහා කෙළවරේම ඈතින්ම තියෙන්නේ. අන්න ඒක තමයි පහන්තුඩාව. yang tena කෙළවරටම ගිහින් බලමුනේ. තද යා යා mana gerakan udah? Hah? Boleh. Allah. Beterin mau umpai. Hah? Kok atau deh? Minna mang yana kan inda minna oh mang arhen enna පුළුවන් ඒක තමයි එහෙන් තමයි ගන්න හදන්නේ ඒ වක්තිය ඒක තමන්නේ කොහොමද ඒක වගේ නේ මගේ දෙකේ තියෙන්නේ හොඳටම චිරි ගාන යා ඔන්න friends මෙතන දැම්මෙන් එනකොට සපත් දෙක දෙමුණා. දැන් වතුර වැක්කෙරා. මෙයා තමයි කිව්වේ මේ වතුර අඩුයි යන්න පුළුවන් කියලා. දැන් ආවා. හොඳටම දෙවෙනවා. දෙවෙන තියෙන්නේ. සපත් දෙක ඇතුලේ වතුර චිරි ගාලා. දෙයියා. බෑග් එක දෙන්න. ඩ්‍රෝන් එක. මෙතනින් උඩට නගින්න තියෙන්නේ. නගින්න. අල්ලන්න නගින්න. තල්ලුවක් දාන්නකො. ඔන්න ඕක තමයි වෙන්නේ මට හැමදාම. තල්ලු දාන්න තමයි වෙන්නේ. යා. හරි පේනවා. උඩ. ඔහේ කොහෙද? අන්න අර තියෙන්නේ අර මේක. ඔයෙන් නගින්න. නගින්න බෑ. ඇහි. ඕක නගින්න බැරිනවා. ඔයාට උතන අමාරුනවා අතරින් යන්. friends අපි එන හැමදාම වගේ වැස්ස අපිත් එක්ක එනවා. අදත් වැස්ස එනවා. මෙතන මෙහෙන් Oh. Ini hari doang. Drone hari doang. Button yang dalam sini. Oh, dapat. Isra balagi na. පොඩි අඩිපාරක් තියෙන්නේ නේ. යන්න. කටෙත් යනවා කො මේවා.
මේ අපි යන තැන හරියද? හරියට. ඔව් කැමරා හරියට අල්ලගන්න. ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ඔහොම තමයි තියෙන්නේ. පේනවනේ ඉස්සරහා ලොකු ගල් පර්වතයක් තියෙන්නේ. ඊයේ ඉඳන් පොඩි පොදයක් ගිහින් තියෙනවා මෙහෙට. ඔය ඔය තියෙන පල්ලෙහා වලට පේනවා ඇති. තා ටික දුරක් අපිට යන්න තියෙනවා. මාරම ලස්සනයි. ලස්සනයි මාරම ලස්සනයි. ගල් පොත්තක් දිගේ තියෙන යන්නනේ. මේ ගල් පොත්තක් දිගේ යන්න තියෙන්නේ අපිට දැන්. ලිස්සුවත් පල්ලෙයා. මම නිකන් වෙවුලුන වගේ දන්නවා. මාර ලස්සනයි. අපි දැන් ඉන්නේ පහන්තුඩාව ළඟ. අර තමයි දියැල්ල වැටෙන හා පැත්තෙන් වැටෙන එක මේ පැත්තෙන් වැටෙනවා. මෙතෙන්ට පහන්තුඩාව කියන්නේ හේතුව තමයි මෙතන දියැල්ල වැටෙන්නේ පහඩක් ආකාරයට. හැබැයි අපි හැමදාම අපිත් එක්ක වැස්සෙනවා වගේ අදත් අපිත් එක්ක වැස්ස ආවා. බලමු වැස්ස පොඩ්ඩක් අඩු වුණාම පහන්තුඩාව උඩින් කොහොමද පේන්නේ කියලා බලමු. Go. Hello friends, මෙතන එක වතුර පාරක් කරනවා. අපෙන් තව තැනකින් වැටෙනවා. මාරම ලස්සනයි. මෙතන උඩට යන්න තියෙන කඹයකින් ඔයාලට මෙතෙන්ට ආවම විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ප්ලේස් එකේ නාන්න බෑ. ගොඩක් ගැඹුරුයි. බෝට් මේක ගල්වල පවා ගහලා තියෙනවා නාන්න එපා කියලා. ඒ වුණාට අපි සමහර ෆොටෝස් වීඩියෝස් එහෙම දැක්ක මෙතන කට්ටිය නානවා. කියන්න තියෙන්නේ මේ වගේ තැන්වලට ඇවිල්ලා රිස්ක් එකක් ගන්න එපා. ආවා විනෝද වුණා. ආව විදියටම ගෙවල් වල යන්න. ලස්සනයි view එක.
අද අපි බ්ලොග් එක ඉවර කරනවා. මොකද දැන් තව වෙලා ඉන්න හැදුවා අපි. ඉන්න බෑ මොකද මේ පල්ලෙහා ටිකට් ගන්න තැනින් අපිට කිව්වා මේ දවස්වල පොඩ්ඩක් වහින හින්දා ගඟේ වතුර වැඩි වුණොත් එහෙම ගඟේ මේ පැත්තේ ඉන්න නැතුව එහා පැත්තට එන්න කියලා ඉක්මනට. එකපාරට වතුර වැඩි වෙනවා. වතුර වැඩි වෙනවා කියලා. ඔයාලා මේ දවස්වල එනවා නම් පොඩ්ඩක් පරිස්සමෙන් මේ මොකද එක සැරේ වතුර වැඩි වෙනවලු. වතුර වැඩි වුණොත් වතුර අඩු වෙනකම් මෙහා පැත්තට යන්න වෙන්නේ නැහැ අපිට. ඒත් නෑ කියන්න බෑ කොහොම වෙනවද කියලා දන්නේ නැහැ. මේ ගල් වල ඒ කියන්නේ තනිකර ලිස්සනවා. මේ වතුර පාර ගිය පාරවල් තියෙනවා හොඳටම. ඒ හින්දා අද අපි බ්ලොග් එක ඉවර කරමුනේ. අද අපි බ්ලොග් එක ඉවර කරනවා. තවත් දවසක අලුත් ප්ලේස් එකකින් හම්බ වෙමු. බයි.